ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් පිස්ටල් රයිඩර් YouTube නාලිකාවෙන් ඔයගොල්ලෝ සාදරයෙන් නැගෙනහිර පළාතේ සිද්ධ කරපු දවස් 8ක සංචාරයක් ගැන තමයි අද අපි කතා කරන්නේ. මේකෙන් ආගමික සංස්කෘතික සහ තවත් විනෝද වෙන්න පුළුවන් තැන්වලට අපි මේ දවස් 8 පුරාවටම ගියා. ඉතින් අම්මත් එක්ක යන වටවන්දනාවේ පළවෙනි සහ දෙවෙනි අදියර විදිහට අපි එපිසෝඩ් විශාල ප්‍රමාණයක් දැම්මා. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ සම්පූර්ණ ගමනේ සාරාංශය. ඉතින් ඕගොල්ලොත් නැගෙනහිර යන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා නම් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් නැගෙනහිර පළාතේ බලන්න තියෙන ගොඩාක් තැන් සහ ඒ තැන් වලට කොහොමද ඉක්මනට අඩු කාලයකින් ඒ තැන් නරඹන්න යන්න පුළුවන් කියලා. එකතු වෙන්න අපිත් එක්ක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අපිට දවස් 8ක් ගියාට ඕගොල්ලන්ට එච්චර කාලයක් යන්නේ නැති වෙන්න මේ වීඩියෝ එකකින් පස්සේ ඕගොල්ලන්ගේ ට්‍රිප් එක ප්ලෑන් කරගන්න පුළුවන්. නැගෙනහිර පළාතේ බලන්න තියෙන ගොඩක් තැන් ගැන අවබෝධයක් ගන්න පුළුවන් මේ වීඩියෝ එක අවසානය වෙනකන් ඕගොල්ලෝ නැරඹුවොත්. නැගෙනහිර පළාතේ සංචාරයක් කියලා කිව්වට ඉස්සර මේක හඳුන්වන්නේ වටවන්දනාවක් කියලා. ඉතින් මේ වටවන්දනාව මම ගියේ මගේ අම්මත් එක්ක. නැගෙනහිර පළාතට ගියේ මේ වටවන්දනාව අපි දවස් 8ක් පමණ මේ වෙනකොට සම්පූර්ණ කරලා තියෙන්නේ. අද අපි මේ ගියන්නේ ඒකේ සාරාංශය. ඉතින් වටවන්දනාව අදියර දෙකකින් අපි ආරම්භ කළාට මුලින්ම අපි පළවෙනි අදියරේදී නැගෙනහිර පහළ කොටසෙන් තමයි අම්පාර පැත්තෙන් තමයි වටවන්දනාව ආරම්භ කරේ. ඉතින් ඒකට අපි ගෙදරින් පිටත් වෙලා හයිවේ එකෙන් මොනරාගල හරහා වැල්ලවාය පැත්තෙන් අම්පාරට යන්න තමයි අපේ ප්ලෑන් එක වුණේ. ඒ අනුව මුලින්ම අපි උම්මානය බලන්න. උම්මානයට අපේ ගෙදර ඉඳන් කිලෝමීටර් 183ක් තියෙනවා. ඒ වගේම හයිවේ එකේ බෙලියත් එක්සිට් එකෙන් එළියට දාලා කිලෝමීටර් 17ක් විතර වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් උම්මානයට ටිකට් එකක් ගන්න ඕන ඇතුල් වෙන්න. ඒක රුපියල් 50ක් පමණයි වෙන්නේ. ඒ වගේම වාහන පාකින් එකට රුපියල් 200ක් අපිට ගියා. අපි උදේ 6ට විතර වගේ තමයි ගෙදරින් ආවේ. මෙතනට එන්න පැය 3ක් විතර වගේ කාලයකට වැඩි කාලයක් අපිට ගත වුණා. උම්මානේ අසිරිය ඉඳගැනීමෙන් පස්සේ අපි ඊගාවට ගියා අපේ ඊගාව ගමනාන්තයට. ඒ තමයි මුල්කිරිගර රජමහා විහාරය. උම්මානේ ඉඳන් කිලෝමීටර් 23ක් තියෙනවා. ඒ වගේම විනාඩි 45ක් විතර කාලයක් අපිට මෙතෙන්ට එන්න ගත වුණා. මේ විහාර බලන්න අපි ටිකට් ගන්න අවශ්‍ය නැහැ. විහාරය පිහිටලා තියෙන්නේ පොඩි කඳු පන්ති කීපයක් උඩින්. ඒක නගින්න එච්චරම අමාරු නැහැ. හැබැයි මේක ගොඩක් විශේෂිත විහාරයක් වෙනවා. මොකද මේ මුල්කිරිගල චිත්‍ර නිසා. මේ මුල්කිරිගර චිත්‍ර හරි ප්‍රසිද්ධයි. ඒ වගේම මේ විහාරය ඉදි කරලා තියෙන සද්ධාතිස්ස රජතුමා ක්‍රිස්තු වර්ෂ 10 වෙනි සියවසේදී විතර. ඒ වගේම මේ විහාරය ගැන තවත් මතයක් තියෙනවා. කාවන්තිස්ස රජතුමා විසින් ක්‍රිස්තු පූර්ව 2 වෙනි සියවසේදී කරපු සමුද්‍රගිරි විහාර 60න් එකක් මේකත් කියලා සඳහනකුත් වෙනවා. එහෙම වුණොත් සද්ධාතිස්ස රජතුමාට කලින් කාවන්තිස්ස රජතුමා ඉදි කරපු විහාරයක් කියලාත් මේක කියන්න පුළුවන්. ඉතින් ඒ වගේ අතීතයක් තියෙන මේ විහාරය රජවරු කීප දෙනෙක් යටතේම නවීකරණය වෙලා තියෙනවා. දැනට පවතින චිත්‍ර නුවර යුගයට අයත් ඒවා කියලා සැලකෙනවා. ඒ වගේම මේ චෛත්‍යයේ යට කොටසේ පේනවා දඹදිව යුගයේ චිත්‍රත්. මුල්කිරිගල රජමහා විහාරය වැඳ පුදාගෙන ඉවර වෙලා අපි ඊගාවට යන්න තීරණය කර ගමනාන්තයේ බුදුරුවගල. මුල්කිරිගල ඉඳන් කිලෝමීටර් 107ක් දුරින් තියෙන බුදුරුවගලට යන්න මුල්කිරිගල ඉඳන් ගත්තොත් පැය විනාඩි 20ක් විතර වගේ කාලයක් ගත වෙනවා. ඉතින් මෙතනට යන්න ටිකට් පතක් ගන්න අවශ්‍ය නැහැ දේශීය සංචාරකයින්ට. හැබැයි හවස 5 වෙනකන් විතරයි මෙතන විවෘත කරලා තියෙන්නේ. 5න් පස්සේ මේ ස්ථානයට යන එකේ යම් අවදානමක් තියෙනවා. බුදුරුවගල කියන්නේ ගල් පර්වතයෙන් මදක් ඉස්මතු වෙන විදිහට නෙලා තියෙන මූර්තියක්. මේක ක්‍රිස්තු වර්ෂ 7-9 සියවස්වලදී මහායාන සම්ප්‍රදාය අනුකූලව නිර්මාණය කරපු මූර්තියක් විදිහට තමයි සැලකෙන්නේ. මේ උසට තියෙන බුදු පිළිමය අඩි 51ක් විතර වගේ උසයි. ඒ වගේම ඊට දෙපැත්තෙන් තව ප්‍රතිමා තියෙනවා
ඒවා තාම හරියට හඳුනාගෙන නැහැ. අතර මේවට පරිසරය සහ මේ බුදු පිළිමත් එක්ක අමුතු গুপ্ত භාවයක් මේ ප්‍රදේශයට ලැබෙනවා. ඉතින් ටික වේලාවක් ඔබට මෙතන රැඳී ඉන්න පුළුවන් නම් නිසක වශයෙන්ම ඔබටත් ඒ අත්දැකීම විඳ ගන්න පුළුවන්. ඒ වගේම බුදුරුවගල යනකොට අපිට බුදුරුවගල වැව හම්බ වෙනවා අතරමඟදී. එතනත් පොඩි ජලය ආශ්‍රිත ක්‍රියාකාරකම් තියෙනවා, ඇඩ්වෙන්චර් වැඩ වගේ. කවුරු හරි යනවා නම් හවස්වරු හරිම ලස්සනයි. ඒ වගේම බුදුරුවගලින් සමු අරගෙන අපිට ගොඩක් දුර එන්න හම්බුන්නේ නැහැ. අඳුර වැටෙන්න පටන් ගත්තා. ඉතින් බුදුරුවගල ඉඳන් කිලෝමීටර් 31ක් විතර දුරින් තියෙන බුත්තලදී අපි අපේ පළවෙනි නවාතැන හොයාගත්තා. ඊට පස්සේ අපි දැන් මේ ඉන්නේ වටවන්දනාවේ දෙවෙනි දවසේ. අද අපි බුත්තල ඉඳන් අම්පාර පැත්තට යනවා. වටවන්දනාවේ දෙවෙනි දවසේ පටන් අරගෙන අපි ඉස්සෙල්ලාම යන්න සූදානම් වුණේ නීලගිරි සෑය බලන්න. නීලගිරි සෑය තියෙන්නේ කිලෝමීටර් 73ක් දුරින් බුත්තල ඉඳන්. ඒ වගේම මේක අපිට පැය දෙකක විතර කාලයක් පෙන්නනවා. ඒ අනාතරමකදී අපිට හම්බුණා ලාහුගල වනෝද්‍යානය. අපි යන මාර්ගයේ අයිනෙමයි මේ ලාහුගල වනෝද්‍යානය අපිට හම්බ වෙන්නේ. ඕගලන්ට වාසනාව තියෙනවා නම් මේ වැවේ වතුර බොන අලියෙක්කෙමත් බලන්න පුළුවන්. මේ මාර්ගයේ තියෙන විශේෂත්වය තමයි බුත්තල සියඹලාණ්ඩුව වගේ පෙන්නයින් පස්සේ ලාහුගල එහාට අම්පාර අපේ මුළු චාරිකාව දිගටම හැමතැනම අලි ඉන්නවා. ඉතින් අපිට අලි කෙලින්ම මූණට හම්බුන්න වුණත් අවස 5න් පස්සේ නම් මේ මාර්ගයේ අනේක ටිකක් අනතුරුදායක සහිතයි. ඉතින් එතනින් ඊට පස්සේ අපි ආපහු ගියා නීලගිරි සෑයට. එතන ඉඳන් වැඩි දුරක් නැහැ නීලගිරි සෑයට. නැගෙනහිර පළාතේ විශාලතම ස්තූපයේ ලෙස තමයි මේ නීලගිරි සෑය සැලකෙන්නේ. ඒ වගේම වැඩිම ධාතු කරඬු ප්‍රමාණයක් හමු වුණ දාගෙව විදිහටත් මේක හඳුන්වනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ ධාතු කියලා සැක කරන්න පුළුවන් මංජුසා 4කුත් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මේ දාගෙව ආසන්නයෙන් තමයි වැඩිම සිරිපතුල් ගල් ප්‍රමාණයක් හොයාගෙන තියෙන්නේ. ඉතින් ක්‍රිස්තු පූර්ව සමයට දක්වා දිවෙන මේ නීලගිරි සෑයත් ඔයගොල්ලෝ බලන්න එන්න ඕනේ සෑයක්. නීලගිරි සෑයෙන් සමු අරගෙන අපි ඊළඟට ආවේ ඒ ළඟම තියෙන මගුල් මහා විහාරයට. නීලගිරි සෑය ඉඳන් කිලෝමීටර් 7ක් විතර වගේ දුරක් තමයි මගුල් මහා සෑයට තියෙන්නේ. ලාහුගල කැලේ මැද්දේ පිහිටි මේ විහාරයත් ඉතිහාසයේ සැඟවුණු බොහෝ රහස් සංගවාගෙන සිටිනවා. මේ විහාරයට මගුල් මහා විහාරය කියලා කියන්නේ හේතුව විදියට සැලකෙනවා කාවන්තිස්ස රජතුමා සහ විහාර මහාදේවිය විවාහ ගිවිසගත් ස්ථානයේ විදියට මේ ස්ථානය හඳුන්වා දී තිබෙන නිසා. ඒකේ මගුල් පෝරුව කියලා සැලකෙන ස්ථානයකුත් තියෙනවා. හැබැයි ඉතිහාස කතාව ජන කතාවක් විදිහට ඒක තිබුණාට පුරාවිද්‍යාත්මකව තියෙන කතාව ඊට වඩා වෙනස්. සඳකඩ බහනක් තියෙනවා. පෙන්නේ මගුල් පෝරුව පුරාවිද්‍යාත්මක විදිහට මේක ඊට ගොඩක් පස්සේ හැදුණු විහාරයක් වගේම මෙතනදී විහාර මහා දේවි කියන්නේ කාවන්තිස්ස රජතුමාගේ දේවිය නෙමෙයි වෙනත් විහාර මහා දේවියක් ගැන තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම මේ විහාරයේ තියෙන සඳකඩ පහනක එක විශේෂ කැටයමක් තියෙනවා. ඒ තමයි අලිය පිට ඉන්න ගොව්වකුත් මේ එක කැටයමක තියෙනවා. ඉතින් ලංකාවේ හමු වුණ එකම සඳකඩ පහන ඒක තමයි ඒ විදිහේ නිර්මාණයක් කරලා තියෙන්නේ. ඉතින් අම්මත් එක්ක ගිය වටවන්දනාවේ පළවෙනි අදියරේ දෙවෙනි දවසේ තමයි අපි දැන් මේ ඉන්නේ. මගුල් මහා විහාරයෙන් පිට වෙලා අපි ඊගාවට යන්නේ කුඩුම්බිගල පැත්තට. මේ කුඩුම්බිගල තියෙන්නේ මේ ලාහුගල වනාන්තරයේ මේ අවට ප්‍රදේශයේම තමයි. ඒ වගේම මේ ලාහුගල කැලේ අවට තවත් විශේෂ සිදුවීම් ගොඩක් තියෙනවා ලංකාව බුදුදහමට සම්බන්ධ කරලා කතා කරන අයත් එක්ක. ඒගොල්ලන්ගේ සඳහන අනුව මේ ලාහුගල සහ නීලගිරිය අවට කලාපයේ ජේතවනාරාමයේ විදියට තමයි සැලකෙන්නේ. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ කුඩුම්බිගලට. කුඩුම්බිගලට කිලෝමීටර් 49ක් තියෙනවා නීලගිරි සෑයේ ඉඳන්. පැය විනාඩි 40ක් විතර තියෙනවා. ටිකක් දුෂ්කර මාර්ගයකින් තමයි එන්න ඕනේ. මොකද වනෝද්‍යාන 2-3ක් විතර හරහා එන්න ඕනේ මේ විහාරයට. ඉතින් ඕගොල්ලෝ අලින්ට බයයි නම් යම් තිගැස්මක් ඇති වෙනවා වගේ දැනෙනවා නම් මේ විහාරයට එන්න එපා. මොකද කිලෝමීටර් 14ක්ම කැලේ ඇතුලෙන් එන්න ඕනේ. ඒ පාර ජනාකීර්ණ පාරක් නෙමෙයි. ගෙවල් නැහැ. වනාන්තරය ඇතුලෙන් එන්න තියෙන්නේ. ඉතින් හැබැයි ආපුවාම නම් බොහොම ලස්සන තැනක්. හරිම නිස්කලංකයි. කඳු පඩිපෙළ ගොඩක් නැගගෙන උඩ විහාරයට අපිට යන්න පුළුවන්. පඩිපෙළ 800ක් තියෙනවා. අපි මේ දැන් ඇවිල්ලා ඉන්න විහාරේ ගාවට එන්න. ඉතින් මෙතනින් පස්සෙත් තවත් යන්න ගොඩාක් තැන් තියෙනවා. යනවා නම් ගල් තියෙනවා. ගල්තලා සහ විහාර චෛත්‍ය පොඩි පොඩියට හදපුවා. ඒ වගේම ඔයගලන්ට මතක ඇති පෞසුගිය කාලයේදී කොටියෙක් විසින් ස්වාමින් වහන්සේකට පහර දීලා අපවත් කරා. අන්න ඒ සිදුවීම වාර්තා වුණෙත් මේ කුඩුම්බිගලම තමයි. ඒ වගේම ලංකාවෙන් වාර්තා වුණු නිට්ටෑව වාර්තා වෙලා තියෙන අවසාන වශයෙන් කුඩුම්බිගල පැත්තමයි. ඒ සම්බන්ධව විශාල පරීක්ෂණ ගණනාවක් කරලා තියෙනවා මේ කුඩුම්බිගල ආශ්‍රිතව සිටපු නිට්ටෑවන් ගැන.
මේ ඈතින් පේන්නේ අලිරංචුවක් අපි එනකොට පාර අයින හිටපු කුඩුම්බිගල වනෝද්‍යානයේ ඒ අලියොත් බලාගෙන අපි කුඩුම්බිගලින් එළියට ඇවිල්ලා ඊගාවට ගියේ මුහුදු මහා විහාරය බලන්න. මුහුදු මහා විහාරයේ තියෙන කුඩුම්බිගල ඉඳන් කිලෝමීටර් 30ක් විතර වගේ දුරින් පැයක විතර කාලයක් ගත වෙනවා කුඩුම්බිගල ඉඳන් මෙතනට එන්න. ඉතින් ඒ වගේම කුඩුම්බිගල බලන්නත් පැය දෙකක් විතර යනවා. හැබැයි දැන් අපි එනකොට මුහුදු මහා විහාරයට දැන් හවස 5ටත් ළඟයි. ඉතින් අද දවසට අපිට මීට වඩා දැන් බලන්න වෙන්නේ නැහැ. ඒකින්ද වටවන්දනාවේ දෙවෙනි දවස පොතුවිල් වල පිහිටි මුහුදු මහා විහාරයෙන් අවසන් කරන්න සිද්ධ වෙනවා. හැබැයි අපි පොතුවිල් වල අද නවාතැන් ගන්න. අපි දිගටම යනවා අම්පාර කිට්ටුවටම වෙනකන් අද රාත්‍රියේ නවාතැන් සඳහා. වටවන්දනාවේ දෙවෙනි දවසේ ඒ විදිහින් අවසන් වුණාට පසුව තුන්වෙනි දවස අපි ආරම්භ කරේ අම්පාර නගරයෙන්. අපි අම්පාර නගරයේ තමයි අපේ නවාතැන පිහිටලා තිබුණේ. ඉතින් අපි අම්පාරෙන් පිටත් වෙන්න පොඩි වෙලාවක් ගියා. ඒක නිසා ටිකක් දවල් වුණා දීඝවාපී චෛත්‍යයට එනකොට. ඉතින් තුන්වෙනි දවසේ පළවෙනියටම අපි ගියේ දීඝවාපී චෛත්‍ය වෙඳ පුදා ගන්න. අම්පාරේ ඉඳන් දීඝවාපීට කිලෝමීටර් 18ක් තියෙනවා. විනාඩි 20ක් විතර වගේ වෙලාවක් යනවා මෙතනට එන්න. ඒ වගේම මාර්ගය ගොඩක් හොඳයි, ප්‍රශ්නයක් නැහැ, වලවල් නැහැ. ඒකින්ද ඕන වාහනයක පහසුවෙන් මෙතනට ළඟා වෙන්න පුළුවන්. අපි යනකොට දීඝවාපී චෛත්‍ය ප්‍රතිසංස්කරණ කටයුතු සිදු වෙමින් තමයි පැවතියේ. 12 ස්ථාන වලින් එකක් වෙච්ච දීඝවාපී චෛත්‍ය ක්‍රිස්තු පූර්ව 3 වෙනි සියවස දක්වා ඈත ඉතිහාසයකට ඇදී යනවා. ඉතින් මේ චෛත්‍ය දුටුගැමුණු රජතුමාගේ සොහොයුරා වන සද්ධාතිස්ස රජතුමා විසින් තමයි ඉදි කරලා තියෙන්නේ. නැගෙනහිර පළාතේ සංචාරයේදී අපි වැඳ පුදාගත යුතුම විහාරස්ථානයක් විදිහට දීඝවාපිය සඳහන් කරන්න පුළුවන්. දීඝවාපියෙන් සමු අරගෙන ඊළඟට ගියේ බුද්ධංගලට. දීඝවාපියට අමතරව ඒ අසල තවත් පරිවාර චෛත්‍ය ගණනාවක් තියෙනවා. බලන්න යන කෙනෙකුට බලන්න යන්න පුළුවන්. අපිට ඒ ටික මග ඇරුණා. අපේ කාලයත් එක්ක අපිට ඒක මැනේජ් කරගන්න බැරි වුණා. ඉතින් අපිට අත්‍යවශ්‍යයෙන් යන්න තිබුණු තැනක් තමයි බුද්ධංගල. බුද්ධංගල විහාරයට කිලෝමීටර් 25ක් තියෙනවා දීඝවාපී ඉඳන්. අපි අම්පාරට ආපහු එන්න ඕනේ බුද්ධංගලට යන්න. අම්පාර නගරේ ඉඳන් කිලෝමීටර් 7.2ක් දුරින් තමයි බුද්ධංගල පිහිටලා තියෙන්නේ. මනරම් පරිසරයක පිහිටලා තියෙන බුද්ධංගල රජමහා විහාරය මෑතකදී ඉදි කළ අලුත් බුදු පිළිමය නිසා ගොඩක් අලංකාර ස්වභාවයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් ආවොත් ඒ අලුත් විහාරයටත් එන්න. ඒ වගේම පරණ විහාරයේ පැත්තේ ලෙන් විහාර ටික තියෙනවා. ඒවත් බලන්න යන්න පුළුවන්. ඒකටත් සාමාන්‍යයෙන් පැයක් දෙකක් විතර වගේ කාලයක් ගත වෙන්න පුළුවන් බුද්ධංගල බලන්න. බුද්ධංගල තියෙන විශේෂත්වය තමයි බුදුරජාණන් වහන්සේගේ වගේම සරියුත් මුගලන් මහ රහතුන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලා හම්බ වෙලා තියෙනවා බුද්ධංගල තියෙන දාගබකින්. ඒ ගැන ලොකු විස්තරයක් අපි කතා කරා අපේ බුද්ධංගල වීඩියෝ එකේ. ඉතින් බුද්ධංගලින් සමු අරගෙන අපි ඊගාවට ගියේ සේනානායක සමුද්‍රය පැත්තට. සේනානායක සමුද්‍රය කියන්නේ ගල්ඔය ව්‍යාපාරයෙන් බිහිවෙච්ච තවත් නිර්මාණයක්. ඉතින් ඒක ඌව පළාත සහ නැගෙනහිර පළාත මේක මැද්දෙන් බෙදලා යනවා. ඉතින් ගල්ඔය රක්ෂිතයේ තමයි මේ සේනානායක සමුද්‍රය පිහිටලා තියෙන්නේ. අපි එතනින් සේනානායක සමුද්‍රය බලලා ගල්ඔය රක්ෂිතය හරහා සීඹලාණ්ඩුව පැත්තට තමයි ආවේ. මෙතනදී පාර දෙකට බෙදෙනවා. එක පාරක ගියොත් අපිට යන්න පුළුවන් බිබිලට, අනිත් පාරෙන් සීඹලාණ්ඩුවට යන්න පුළුවන්. බිබිල පාරේ ගියොත් අපිට රතුගල ආදිවාසීන්ගේ උරුමස්ථානය බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි සීඹලාණ්ඩුව පාරේ ආවොත් අපිට පුළුවන් ගල්ඔය නැෂනල් පාක් එක බලන්න සෆාරි ජීප් එකක සෆාරි එකක් යන්න. ඉතින් හදිසියෙම ඇදහැරිච්ච වැස්සක් හින්දා අපේ 3 වෙනි දවසේ ගමන කලින් නවත්තන්න උනා මොනරාගලින්. අපේ වටවන්දනාවේ 4 වෙනි දවස් අපි පටන් ගත්තේ මොනරාගලින්. මොනරාගලින් අපි මුලින්ම ගියේ මාලිගාවිල බුදු පිළිමය බලන්න. මාලිගාවිල බුදු පිළිමය තියෙන්නේ ඔක්කම්පිටියේ. බුත්තල ඔක්කම්පිටියට අපි හිටපු නවාතැනේ ඉඳන් කිලෝමීටර් 24ක් විතර වගේ දුරක් තිබුණා. ඉතින් මේ පිළිමයේ තියෙන විශේෂත්වය තමයි මේ පිළිමය අබද්ධ පිළිමයක් විදිහට තමයි සැලකෙන්නේ. මේ පිළිමය කවුරුන් විසින් ඉදි කරාද කියලා හරිම තොරතුරක් නැහැ. ඒ වගේම මේකේ තියෙන විශේෂත්වය මේක පොළොවට සම්බන්ධ වෙන්නේ දෙපයින් පමණයි. ඉතින් ඒක නිසා මේ පිළිමය වෙන තැනක හදලා මෙතනට අරගෙන ආව කියලා මතයකුත් තියෙනවා. ඒ වගේම කාලයත් සමග පොළොවට ඇදහැරලා තිබුණ මේ පිළිමය නැවත නගා සිටුවීම සම්බන්ධයෙන් ලොකු ලස්සන කතාවක් තියෙනවා. ඉතින් ඒ කතාව ගැනත් අපි අපේ වීඩියෝ එකේ කතා කර මාලිගාවිල ගැන කරපු වීඩියෝ එකේ ඔයගොල්ලන්ට ඒකත් බලන්න පුළුවන්. අපේ වටවන්දනාවේ 4 වෙනි දවසේ අපි තෝරගෙන තිබුණේ ආපහු කොළඹට එන්න. ඉතින් කොළඹ එන්න මාර්ගයේ අපි තෝරගත්ත බෙරගල හරහා එන්න කියලා වෙල්ලවායෙන් බෙරගල පාරේදී අපිට විශේෂයෙන් හම්බ වෙන තැනක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ ලස්සන දිය ඇල්ල. දියලුම දිය ඇල්ල. ඉතින් මේක බලාගෙන තමයි අපි බෙරගලට ආවේ. අනිත් එක රස්නේ
පරිසරයෙන් මිදලා පොඩ්ඩක් හීතල පැත්තකින් අපව කොළඹට එන්න ඕන කියලා හිතාගෙන තමයි ඒ පාර පාවිච්චි කරේ. හැබැයි මාර්ගයේ කිලෝමීටර් 20ක් 30ක් විතර තියෙනවා ගොඩක්ම කැඩිලා හරිම හිමින් තමයි එන්න ඕනේ. ඒක නිසා ඒ පාර කාට හරි රෙකමන්ඩ් කරන්න පොඩ්ඩක් අමාරුයි. ඉතින් මේ ලස්සන දියලුම දියඇල්ල ගොඩක් වෙලා අපිට බලන්න වෙලාවක් තිබුණ නිසා ඒකත් බලලා ඊට පස්සේ බෙරගල බලංගොඩ රත්නපුර හරහා අපේ ගෙදරට ආවා. ඉතින් එහෙම තමයි වටවන්දනාවේ 4 වෙනි දවසේ ඉවර වුණේ. ඉතින් වටවන්දනාවේ 5 වෙනි දවසේ අපි පටන් ගත්තේ උදේ පාන්දරම ආපහු කොළඹ ඉඳන් ත්‍රිකුණාමලයේ පැත්තට යන්න. අපි වටවන්දනාවේ මුල් දවස් 4ේදී නැගෙනහිර පළාතේ පහළින්ම තියෙන පානම අම්පාර ඒ ප්‍රදේශය තමයි සම්පූර්ණයෙන් ගවේෂණය කරේ. ඉතින් අද අපි ඒක නිසා තීරණය කරා ත්‍රිකුණාමලයේ පැත්තට යන්න. ත්‍රිකුණාමලයේ පැත්තෙන් අම්පාර පැත්තට එන්න තමයි අපේ ප්ලෑන් එක තිබුණේ. ඉතින් ඉස්සෙල්ලාම මේකේ ඒ යන මාර්ගයේදී අපිට මුලින්ම යන්න උවමනාව තිබුණා අබරණ හිරිවඩුන්න රජමහා විහාරයට. ඉතින් අපි මේ ඉන්නේ හිරිවඩුන්න ප්‍රසිද්ධ මොනවටද කියලා ඔයගොල්ලෝ දන්නවා. මේ ලංකාවේ බුදුරජාණන් වහන්සේ බුදුනයි කියලා කියන අයගේ ප්‍රසිද්ධියට පත්වෙච්ච තැනක් තමයි හිරිවඩුන්න රජමහා විහාරය. ඉතින් ඒක බලන්න තමයි අපි ගියේ. හිරිවඩුන්න රජමහා විහාරයට ගිහිල්ලා එතනින් පාරේ අනිත් පැත්තේ තව තියෙනවා හිරිවඩුන්න වැව. ඒ හිරිවඩුන්න වැවත් සංචාරකයන්ගේ ආකර්ෂණයට පාත්‍ර වෙච්ච වැව. විවිධ සංචාරක ක්‍රියාකාරකම් තියෙනවා. ඔයගලන්ට කරත් එකකින් යන විලේජ් ටුවර් තියෙනවා. ඒ වගේම වැවේ ඔරු පදින්න පුළුවන් වගේම දෙමි ගෙදරක රස ආහාර පානවල කුකින් ක්ලාස් එකකට සහභාගී වෙන්නත් අවශ්‍ය නම් පුළුවන්. හිරිවඩුන්නෙන් සමු අරගෙන ඉස්සරහට යනකොට අපිට ඊගාවට හම්බුනේ කන්තලේ වැව. කන්තලේ වැවත් හරි ප්‍රසිද්ධයි ජල ක්‍රියාකාරකම් වලට. මෙතන ඊට අමතරව බෝට් රයිඩින්, කයක් රයිඩින් ඒ වගේ තවත් විශේෂිත වූ ජල ක්‍රීඩාවක් තියෙනවා. ඒ වගේම මේ ගහක් යට හෙවණ ඉඳගෙන තේ එකක් බොන්න පුළුවන් ස්ථානත් හදලා තියෙනවා බංකු තියලා. හරි ලස්සනට. ඉතින් කන්තලේ වේකාවෙන් පිටත් වෙච්ච අපි ඊළඟට ගියේ ත්‍රිකුණාමලයේ කින්නියා උණු වතුර වලින් බලන්න. කන්තලේ ඉඳන් කන්නියා උණු වතුර වලින් වලට කිලෝමීටර් 38ක් විතර වගේ දුරක් තියෙනවා. විනාඩි 40ක් විතර වගේ යනවා මෙතනට එන්න කන්තලේ ඉඳන් එනවනම්. ඒ වගේම මෙතනට කන්නියා උණු වතුර වලින් වලට ඇතුල් වෙන්න රුපියල් 100ක ටිකට් පතක් අරගන්න ඕනේ. ඔයගලන්ට නාන්න ඕන නම් නාන්න අවශ්‍ය බාල්දි පහසුකම් සලසලා තියෙනවා. ඒ වගේම කන්‍යා උණු වතුර වලින් බලන්න ගියොත් අමතක කරන්න එපා. ඊට එහා පැත්තෙන් තියෙනවා කන්‍යා පුරාණ රජමහා විහාරය. ඒකටත් ගොඩ වෙන්න අමතක කරන්න එපා. මොකද කන්‍යා ප්‍රදේශයේ ඉතිහාසය ගැන පුරාණ සෙල්ලිපි වගේ ආදී දේවල් බලන්න පුළුවන් ඒ විහාරයට ගියොත්. ඉතින් කන්‍යා වලින් සමු අරගෙන අපි ඊළඟට ගියේ ගිරිහඬු සෑය බලන්න. ගිරිහඬු සෑය කියන්නේ ලංකාවේ ඉදුණු පළවෙනි ස්තූපය. ලොකු කන්දක් තියෙන උඩට නගින්න. තව ඉතින් මේක නැගෙනහිර පළාතේ උතුරු දෙසට වෙන්න තමයි ගිරිහඬු සෑය තියෙන්නේ. ත්‍රිකුණාමල නගරේ ඉඳන් එනවනම් කිලෝමීටර් 40ක් විතර වගේ දුර තියෙනවා. කින්නියාවල ඉඳන් කිලෝමීටර් 56ක් තියෙනවා ගිරිහඬු සෑයට එන්න. මාර්ගය ගොඩක් දුෂ්කර පාරක් නෙමෙයි තියෙන්නේ. දුර වැඩි හින්දා තමයි ලොකු වෙලාවක් යන්නේ. ගිරිහඬු සෑය බෞද්ධයින්ට ගොඩක් විශේෂිත ස්ථානයක් වන්නේ මෙතන තමයි බුදුරජාණන් වහන්සේ කේශ ධාතුව තැන්පත් කරලා තියෙන්නේ. තපස්සු බල්ලුක වෙල්ද දෙබෑයන් කේශ ධාතුව ලංකාවට වඩම්මගෙන ආවයින් පස්සේ ගිරිහඬු සෑය තමයි ඒක තැන්පත් කරලා තියෙන්නේ. ගිරිහඬු සෑයෙන් සමු අරගෙන අපි ආවා පොඩ්ඩක් මුකුඩායින. තිරියායේ පිහිටි ගිරිහඬු සෑයේ ඉඳන් මෙතන සමුද්‍රගිරි විහාරයට කිලෝමීටර් 15ක් විතර වගේ ප්‍රමාණයක් දුර තියෙනවා. ඒ වගේම විනාඩි 20ක් විතර වගේ කාලයක් යනවා. පාරවල් හොඳයි. සමුද්‍රගිරි විහාරය කියලා කියන්නේ තපස්සු බල්ලුක වෙළඳදෙවයන් ලංකාවට ආපු වරාය විදියට සැලකෙනවා. ඉතින් මෙතන ඉපරණී පන්සලක් තිබිලා තියෙනවා. මම හිතන්නේ කොටිසස්වාදීන්ගේ කාලේ ඒකේ යම් විනාශයක් වෙලා තියෙනවා. ඉන් අනතුරුව ඉදි කරපු අලුත් පන්සල චෛත්‍යය තමයි මේ තියෙන්නේ. ඒ වගේම මෙතනට පොඩ්ඩක් එහයින් තියෙනවා නාවික හමුදා පොයින්ට් එකක් ආරක්ෂාව සඳහා. ඉතින් ඒ පොයින්ට් එක උඩට ගියාම එතනත් හරි ලස්සන වීව් එකක් තියෙනවා වටපිටාව බලන්න. වටවන්දනාවේ 5 වෙනි දවසේ විදියට කුච්චවේලි වලට ආපු ගමනේ මේ වෙනකොට ගොඩක් හවස් වෙලා තියෙන. ඉතින් ඒකින්ද අපි කුච්චවේලි වලින් 5 වෙනි දවස අවසන් කරා. ඊට පස්සේ 6 වෙනි දවස අපි ආරම්භ කරා ආපහු කුච්චවේලි ඉඳන් ත්‍රිකුණාමලයේ පැත්තට යන්න. ඉතින් ඒ යන ගමනේදී අපිට මුලින්ම හම්බුණ ස්ථානයක් තමයි රෙඩ් රොක් පන්සල කියන්නේ. රතුගල පන්සල කියලා පන්සලක් තියෙනවා ආරාමයක්. අපි ඒක හොයාගෙන තමයි ගියේ. හැබැයි අපිට ඒකට යන්න බැරි වුණා. ලස්සන ලොකු කැලයක් මැද්දෙන් ගියේ. හැබැයි ලස්සන බීච් එකක් හම්බුණා ඒ විහාරය හොයාගෙන ගිය ගමනේදී. ඔයගොල්ලොත් යනවා නම් අතනම රෙඩ් රොක් පන්සල බලාගෙන යන්න එපා. හැබැයි මේ බීච් එක නම් පොඩ්ඩක් ලස්සනයි. ස්නෝකල් කරන්නත් පුළුවන් වාරකම් නැති කාලෙට. ඒ වගේම මෙතනින් තා පොඩ්ඩක් ඉස්සරහට ගියාම තමයි අපිට නිලාවේලි හම්බ වෙන්නේ. අපි මේ ට්‍රිප් එකේදී නිලාවේලි ගියේ නෑ. ඊට කලින් මං ගිහින් තියෙන නිසා. එතනින් පස්සේ අපි ගියේ වෙල්ගම් වෙහෙර විහාරය බලන්න.
වටවන්දනාවේ 6 වෙනි දවසේ දෙවැනි ගමනාන්තය විදිහට තමයි අපි වෙල්ගම් විහෙරට ආවේ. කුච්චවේලි ඉඳන් වෙල්ගම් විහෙරට එන්න කිලෝමීටර් 32ක් විතර වගේ දුරක් තියෙනවා. ඒ වගේම වෙල්ගම් විහෙරට එන්න ප්‍රධාන මාර්ග දෙකක් තියෙනවා. එකක් තමයි පෙරියකුලම් වැවහරහා වැව අයිනෙන් එන්න තියෙන මාර්ගය. අනිත් එක වෙල්ගම් විහෙර මාර්ගයෙන් කන්නියා පැත්තෙන් ඉඳන් එන්න තියෙන කන්නියා නුවරතොට ලින්ක් පැත්තෙන් ඉඳන් එන්න තියෙන මාර්ගය. ඉතින් ඔයගොල්ලෝ එනවා නම් මේ පෙරියකුලම් වැවහරහා තියෙන මාර්ගය පාවිච්චි කරන්න එපා. ඒකේ කාර් වෑන් වගේ දේවල් වලට එන්න බෑ. වෙල්ගම් විහෙර ගැන කතා කරනකොට අමතක කරන්න බැරි දෙයක් තමයි ත්‍රස්තවාදී කෝලහල කාලේ මේ විහාරයේ සෑහෙන තර්ජනයට ලක් වුණා. බෝම්බ ප්‍රහාර, වෙඩි ප්‍රහාර වගේම සෑහෙන ලොකු ප්‍රශ්න වලට මුහුණ දීපු විහාරයක් තමයි වෙල්ගම් විහෙර. ඉතින් වෙල්ගම් විහෙරත් අපි නටබුන් බලලා ඒකේ ඉතිහාස කතාවත් අහලා එතනින් පස්සේ අපි ගියා තිරුකෝණේශ්වරම් කෝවිල බලන්න. තිරුකෝණේශ්වරම් කෝවිල තියෙන්නේ ෆෙඩරික් පෝර්ට් එක ඇතුලේ. ෆෙඩරික් පෝර්ට් එක කියන්නේ ත්‍රිකුණාමල නගරයේම තියෙන ෆෙඩරික් බලකොටුව. මේ බලකොටුව ඇතුලේ තමයි මේ තිරුකෝණේශ්වරම් එහෙම නැත්නම් කෝණේශ්වරම් කෝවිල තියෙන්නේ. තිරුකෝණේශ්වරම් කියන්නේ ත්‍රිකුණාමලයේ තියෙන ප්‍රධානතම දේවාලයක් වගේම ප්‍රධානම සංචාරක ප්‍රදේශයක්. ඒකට හේතුව මෙතනට බෞද්ධ, හින්දු වගේම දේශීය සංචාරකයන් පවා වැඩි වශයෙන් ඇදෙන නිසා. නැගෙනහිර පළාතේ සංචාරයක් කරන වෙලාවට ඔයගොල්ලෝ එන්නම ඕන තැනක් තමයි ත්‍රිකුණාමලයේ තිරුකෝණේශ්වරම් කියන්නේ. ඉතින් මේ තිරුකෝණේශ්වරම් කෝවිල වැඳ පුදාගෙන ඉවර වෙලා අපි 6 වෙනි දවස අවසන් කරා අපේ වටවන්දනාවේ. වටවන්දනාවේ 7 වෙනි දවසේ අපි පටන් ගන්නේ ආයිත් ෆෙඩරික් ෆෝර්ට් එකෙන්මයි. අපේ වටවන්දනාවේ 6 වෙනි දවසේ රාත්‍රිය ගත කරේ ත්‍රිකුණාමලයේ නගරය ආසන්නමයි. ඉතින් ඒකින්ද අපිට උදේම එන්න පුළුවන් වුණා ආපහු ෆෙඩරික් පෝර්ට් එකට. ෆෙඩරික් පෝර්ට් එකේ බලන්න දේවල් තව දෙකක් අපිට ඉතුරුලා තියෙනවා. ඒ තමයි එකක් ගෝකන්න විහාරය. ඉතින් අපි මුලින්ම ආවා ගෝකන්න විහාරයට. ගෝකන්න විහාරය හරිම ලස්සන විහාරයක්. මේ විහාරය ඉස්සර තිබිලා තියෙන්නේ කලින් තිරුකෝණේශ්වරම් කෝවිල තිබ්බ තැන. ඊට පස්සේ ලන්දේසි ආක්‍රමණයෙන් පස්සේ වෙච්ච විනාශය නිසා තමයි ඒක මේ ස්ථානයේ නැවත ඉදි කරලා තියෙන්නේ. ඒ වගේම ත්‍රිකුණාමලයට වන්දනාමාන කරන්න එන අය එන්න ඕනම තැනක් තමයි මේ ගෝකන්න විහාරය. මෙතනට බොහොම ලස්සනට වටේටම ත්‍රිකුණාමල වරාය වගේම ත්‍රිකුණාමල මුහුද, නිලාවැලි බීච් එක පැත්ත ඔක්කොම බොහොම ලස්සනට බලන්න පුළුවන්. ඒ වගේම එතනින් ඊට පස්සේ ගෝකන්න විහාරය බලලා ඉවර වෙලා ඊට පස්සේ අපිට යන්න පුළුවන් ෆෙඩරික් පෝර්ට් එක බලන්න. මේක 2023 තමයි විවෘත කරලා තියෙන්නේ මහ ජනතාවට. ෆෙඩරික් පෝර්ට් එක බලනවා නම් රුපියල් 100ක ටිකට් එකක් අරගන්න ඕනේ. මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් තමයි මෙතන පාලනය කටයුතු සිද්ධ කරන්නේ. ඉතින් නැගෙනහිර සහ බටහිර දෙපැත්තටම දැන් යන්න පුළුවන් මේ පහසුකම් සපයලා තියෙනවා මේ පෝර්ට් එක ඇතුලේ. මෙතන පෝර්ට් එකේ විශේෂත්වය තමයි ජාතීන් කීපයක් විසින් පාලනය කරලා තියෙනවා මේ ෆෙඩරික් පෝර්ට් එක. ඉංග්‍රීසි, පෘතුගීසි, නෙදර්ලන්ත වගේ විවිධ ජාතීන් මෙතන පාලනය කරලා තියෙනවා. ඉතින් මේ හැමෝගෙම විවිධ එකතු කිරීම වගේ දේවල් එකතු වෙලා තියෙනවා මේ ෆෝර්ට් එක තුලට. කාලතුවක්කු සවි කරලා තිබුණු ස්ථාන විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම පරණ යුදාගල්, ඒ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් ෆෙඩරික් පෝර්ට් එක බලන්න ආවොත්. සාමාන්‍යයෙන් පැය 2ක් විතර වගේ කාලයක් යනවා මේක බලලා ඉවර කරන්න. ෆෙඩරික් පෝර්ට් එකේ ඇවිදලා ඉවර වෙලා අපි ඊට පස්සේ ගියේ සමුද්‍ර හා නාවික ඉතිහාස කෞතුකාගාරය බලන්න. ඒක තියෙන්නේ මේ ෆෙඩරික් පෝර්ට් එක කිට්ටුවම තමයි. ෆෙඩරික් පෝර්ට් එකේ ඉඳන් කිලෝමීටරයක්වත් නෑ නාවික ඉතිහාස කෞතුකාගාරයට. ඉතින් මෙතනට ගියාමත් පොඩි ඉස්සර ආදි කාලේ තිබ්බ නැව්වල ආකෘති අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම නැව් පිළිබඳ ඉතිහාසය දැනගන්න පුළුවන්. ලංකාවේ නාවික කර්මාන්තය ඉස්සර කොහොමද තිබ්බේ කියන එක ගැන දැනගන්න පුළුවන්. ඒ වගේම ජලජ ශාක ගැන හා සමුද්‍ර ජෛව විවිධත්වය ගැන දැනගන්න පුළුවන් දේවල් තියෙනවා. ඊට අමතරව පරණ කාලතුවක්කු වගේ දේවලුත් මෙතන ප්‍රදර්ශනය කරලා තියෙනවා. රුපියල් 50ක් වෙනවා ටිකට් එක. කැමති අයට එතනට යන්න පුළුවන්. සාපේක්ෂව බලපුවාම නම් ඉතින් එතන ගොඩාක් ලොකු දෙයක් බලන්න නම් නැහැ. සමුද්‍ර ඉතිහාස හා නාවික කටයුතු පිළිබඳ කෞතුකාගාරයෙන් අපි සමු අරගන්නවා. එතනින් සමු අරගෙන අපි ඊගාවට යන්නේ ඔරිස් හෙල් යුද හමුදා කෞතුකාගාරයට. ඉතින් මෙතනදී අපි තවත් එකක් කියන්න තියෙනවා. නාවික හමුදා කෞතුකාගාරය කියලා වෙනම එකක් තියෙනවා ත්‍රිකුණාමලයේ. ඒකට යන්න නම් ඕගොල්ලෝ පූර්ව අවසරයක් අරගෙන යන්න ඕනේ. ඔරිස් හෙල් යුද හමුදා කෞතුකාගාරය බලන්න යන්නත් අපි ටිකට් එකක් අරගන්න ඕනේ. ටිකට් එකක් රුපියල් 100ක් විතර වගේ ගාණක් වෙනවා. ඉතින් මෙතන ගොඩක්ම තියෙන්නේ පසුගිය යුද්ධ සමයේදී පාවිච්චි කරපු විවිධ ආයුධ සහ උපකරණ. ඉතින් යුද්ධය සම්බන්ධව සහ ආයුධ උපකරණ සම්බන්ධව උනන්දුවක් තියෙන අයට ඊටාම සුදුසු තැනක් මේක. මොකද විවිධ ආයුධ ගැන සහ ඒ වගේ දුර පරාසයන්, වෙඩි පරාසයන්, ඒ වගේ ගොඩක් දේවල් මෙතන සඳහන් කරලා තියෙනවා.
ඒ වගේම යුද්ධයේදී LTT සංවිධානය සහ ශ්‍රී ලංකා හමුදාව පාවිච්චි කරපු ගොඩක් අවි මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් නිස්කලංක තැනක්. එතනත් අතරම හොඳ තැනක් සංචාරකයින්ට. ඔරිස් හිල් යුද හමුදා කෞතුකාගාරය බලන්නත් පැයක් විතර වගේ ගත වෙනවා. ඉතින් එතනින් සමු අරගෙන අපි ඊගාවට ගියා ලංකාපටුන පැත්තට. ලංකාපටුන තියෙන්නේ නැගෙනහිර පළාතේ ත්‍රිකුණාමලයට කිලෝමීටර් 30ක් විතර වගේ දුරින්. ලංකාපටුන විශේෂත්වය තමයි හේමමාලා සහ දන්තකුමරු දන්ත ධාතුව රැගෙන මුලින්ම ගොඩබට ස්ථානීය විදියට තමයි ලංකාපටුන සැලකෙන්නේ. ලංකාපටුනට ප්‍රධාන මාර්ග දෙකකින් ළඟා වෙන්න පුළුවන්. Google Map එක දැම්මොත් ඔයගලන්ට පාරවල් දෙකක් පෙන්නනවා. එකක් සාම්පූර් හරහා කින්නියා පැත්තෙන් එන පාර, අනිත් එක සේරුවාවිල පැත්තෙන් එන පාර. ඉතින් ඔයගොල්ලෝ එනවා නම් සේරුවාවිල පැත්තේ පාරේ එන්න, සාම්පූර් පැත්තෙන් එන්න එපා. ඒ පාර කැඩිලා ඒකේ එන්න බෑ. ත්‍රිකුණාමලයේ නගරයේ ඉඳන් ගත්තොත් ලංකාපටුනට කිලෝමීටර් 50ක් විතර වගේ තියෙනවා. ඉතින් ගොඩක් හුදකලාව තියෙන පන්සලක්. මේ පන්සලට ගොඩක් පිරිස් එනවා අඩුයි. ඉතින් ලංකාපටුන විහාරයට ඔයගොල්ලොත් එන්න ත්‍රිකුණාමලයේ ආපුවාම ලස්සන පන්සල. ලංකාපටුන විහාරස්ථානයෙන් සමු අරගෙන අපි තව පොඩ්ඩක් ඉස්සරහට යනකොට අපිට හම්බ වෙනවා පාෂාණ පබ්බත විහාරය. හේමමාලා සහ දන්තකුමරු දන්ත ධාතු වඩම්මවල සතියක් තියාගෙන හිටියයි කියලා කියනවා මේ පාෂාණ පබ්බත විහාරේ. මේ විහාරයේ තියෙන විශේෂත්වය තමයි පසුගිය යුද්ධ සමයේදී කොටිහඬ ගුවන් විදුලිය කාශනය කරලා තියෙන්නේ මේ පාෂාණ පබ්බත විහාරයේ ඉඳලා. එතන තියෙනවා ගල් තලාවක් සහ උස් බිමක්. ඒක තමයි භාවිතා කරලා තියෙන්නේ ඒගොල්ලන්ගේ ට්‍රාන්ස්මිෂන් ටවර් එක ගහන්න. ඒ වගේම නටබුන් වෙච්ච චෛත්‍යයක් තියෙනවා මේ විහාරයේ. ඒ වගේම අන්‍යාගමික බලපෑම් ගොඩක් ඇවිල්ලා තියෙනවා මේ විහාරයට දැනටත්. මොකද ඒවට සිංහල හෝ බෞද්ධ හෝ කිසිම පවුලක් ආසන්නේ නැහැ. ඒක නිසා එහි වැඩවසන ස්වාමින් වහන්සේත් ගොඩාක් අමාරුකම් මැද්දේ තමයි ඒ විහාරය රැක බලාගෙන ඉන්නේ. ඉතින් ඒ නිසා ඒ වගේ තැන් වලට එන්න පුළුවන් නම් හොඳයි දායකයෝ විදියට, බෞද්ධයින් විදියට. වටවන්දනාවේ 7 වෙනි දවසේ අපි තාම ඉන්නේ පාෂාණ පබ්බත විහාරයෙන් සමු අරගෙන අපි දැන් යන්නේ සේරුවිල මංගල මහා සෑය බලන්න. ත්‍රිකුණාමලයේ ඉඳලා කිලෝමීටර් 42ක දුරකින් තමයි සේරුවාවිල පිහිටලා තියෙන්නේ. සේරුවාවිල අපි යනකොට නම් පොඩ්ඩක් රැ වෙලා වගේ ගියේ. හැබැයි ඒක ඇත්තට සුදුසු වෙලාවක් නෙමෙයි සේරුවාවිල යන්න. ඒකට හේතුව මේ පාරේ අලි ඉන්නවා. ත්‍රිකුණාමලයට එන වන්දනාකරුවන් බොහෝ දෙනෙක් එන ස්ථානයක් තමයි සේරුවාවිල කියන්නේ. 12 ස්ථාන වලින් එකක් වෙන සේරුවාවිල රජමහා විහාරයේ බුදුරජාණන් වහන්සේගේ ලලාට ධාතුව තැන්පත් කරලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ විශේෂ සඳහන් කරලා තියෙන්නේ වෙනමම මේක සඳහාම ලියවුණු ග්‍රන්ථයක් තියෙනවා ධාතු වංශය කියලා. ඒකේ තමයි මේ සටහන ලියලා තියෙන්නේ. ඒ වගේම මේක ක්‍රිස්තු පූර්ව සමයේ ඉදිවෙච්ච විහාරයක්. ඉතින් අපේ වටවන්දනාවේ 7 වෙනි දවසේ අපි සේරුවාවිල රජමහා විහාරයෙන් අවසන් කරා. සේරුවාවිල රජමහා විහාරයෙන් අවසන් කරලා අපි ආපහු ත්‍රිකුණාමලයට එන්න උනා අපේ නවාතැනට. ඉන්පසුව වටවන්දනාවේ අවසාන දවස එහෙමත් නැත්නම් 8 වෙනි දවසේ උදා වුණා. ඉතින් 8 වෙනි දවසේ අපි ත්‍රිකුණාමලයේ ඉඳන් ආපහු අතරමඟ හම්බ වෙන දේවල් බලාගෙන එනවා කියලා හිතාගෙන තමයි පිටත් වුනේ. ත්‍රිකුණාමලයෙන් උදේම අපි මාබල් බීච් එක බලන්න ගියත් මාබල් බීච් එක එදා විවෘත වෙලා පැවතුන්නේ නැහැ අපිට බලන්න. ඒක නිසා අපි නැවතත් කොළඹ පැත්තට එන්න පටන් ගත්තා. ඒ එනකොට තමයි අපිට මේ අලියෙක් හම්බුනේ පාරායිනේ ඉන්න. එක අලියෙක් ඉන්නවා පාරායිනේ වෙනම කැලයකට වෙලා. ඒ වගේම තවත් අලියෙක් ඉන්නවා පාර පැන ගන්න බැරුව බලාගෙන ඉන්න කෙනෙක්. ඉතින් අපි එයත් පාර පයින්කම් බලන් ඉඳලා එතනින් එන්න පිටත් වුණා. අපි ඊගාව නැවතුම විදියට අපි ගියේ 8 වෙනි දවසේ ඉබ්බන්කටුව මහා සුසානය බලන්න. ඉතින් ඉබ්බන්කටුවත් හරි වැදගත් ඉතිහාසයේ සොයාගෙන යන අයට මොකද ක්‍රිස්තු පූර්ව 5000 වගේ යුගයේ ඉඳන් තියෙන අස්ති සහ සොහොන් ගෙවල් සුසානයක් තමයි මෙතන තියෙන්නේ. ඉබ්බන්කටුව හම්බ වෙන්නේ අපිට දඹුල්ලත් පහු කරලා පොඩ්ඩක් ඉස්සරහට එනකොට. හැබැයි මෙතනත් හොඳට මේන්ටේන් කරලා තියෙනවා. මධ්‍යම සංස්කෘතික අරමුදල මගින් තමයි මේක පවත්වාගෙන යන්නේ. ඇතුල් වීමේ ටිකට් එක රුපියල් 100ක් වෙනවා. ඉතිහාසය සම්බන්ධව උනන්දුවෙන් ඉන්න අයට ඇත්තටම මෙතනත් ඊටම වැදගත් වෙනවා. ඉතින් මේ ආකාරයෙන් අපේ දවස් 8ක වටවන්දනාව අවසන් වෙනවා. මම මේ දවස් 8ක වටවන්දනාව අදියර දෙකක් යටතේ තමයි ගියේ. අපි නැගෙනහිර පළාතේ යට කොටසයි උඩ කොටසයි දෙකම බැලුවා. අපිට තව තියෙනවා ත්‍රිකුණාමලයයි අම්පාරයි අතර ඉතුරු වුණ කොටසක්.
ඒ කොටසත් ත්‍රිකුණාමලයෙන් ඉහළ මුලතිව් පැත්තටත් අනාගතයේ දවසක යන්න බලාපොරොත්තු වෙමින් අපි අදට සමුගන්නවා. ඉතින් ඔයගොල්ලෝ ට්‍රිප් එකක් ප්ලෑන් කරනවා නම් මේක සාරාංශයක් විදියට ගන්න පුළුවන්. මේ ට්‍රිප් එක මට දවස් 8ක් ගියාට සාමාන්‍යයෙන් දවස් 5කින් විතර මේ තැන් ඔක්කොටම යන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. බොහොම ස්තුතියි. අපි නැවත හමු වෙමු තවත් වීඩියෝ එකකින්.